ආයිබන් පිළිගන්නවා RUKA vlog YouTube channel එකට. අද මම මේ වීඩියෝ එක කියලා දෙනවා මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ බිටේ shower එකෙන් වතුර ලීක් වෙනවා නම් කොහොමද හදාගන්න කියලා ඔයගොල්ලන්ට කියලා දෙන්න. ඔයාලා මේ channel එක දැන්වත් subscribe කරලා නැත්නම් පල්ලෙහාත් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක subscribe වෙන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon click කරලා notification ඕල් දාලා තියාගන්න. මම දාපු වීඩියෝ එකක් අනිත් අයටත් කලින් ඔයාලා ගාවටම ගෙන්න ගන්න. ඒ වගේම ඔයාලා මේ වීඩියෝ එක බලන් යද්දී වීඩියෝ එක හොඳයි කියලා දෙනවා නම් වීඩියෝ like එකක් දාන්න අමතක කරන්න එපා. මොකද like එකක් දැම්මොත් තමයි මේ වීඩියෝ එක YouTube එකෙන් තව කෙනෙක්ට බලන්න recommend කරන්නේ. ඒක නිසා අනිවාර්යයෙන්ම like එකක් දාන්න. එහෙනම් අපි intro එකට ගිහිල්ලා මේ වීඩියෝ එක continue කරගෙන යමු. You can learn about engineering and agriculture through this channel. හොඳයි එහෙනම් අපි දැන් බලමු කොහොමද අපි මේ ලීක් එක හදාගන්නේ කියලා. ඉතින් හදාගන්න කලින් අපි බලමු කොහොමද මේක ලීක් වෙන්නේ කියලා. එහෙම ලීක් වෙන හේතු දෙක තුනක්ම තියෙනවා. අපි මුලින්ම බලමු මේක මොකද ලීක් වෙන්නේ කියලා. මේ මුලින්ම වහගන්නවා. වහලා ඉවරලා අපි ගලවලා බලමු. දැන් සාමාන්‍යයෙන් මේක සම්බන්ධ වෙන්නේ මෙන්න මේ විදිහට. මට පේන දැන් මම ගලව ගත්තා. ගලවුවට පස්සේ මෙන්න මෙහෙම තමයි මේ ටැප් එක මේ බටේට සම්බන්ධ වෙන්නේ. මෙන්න මෙතනින් හොඳට සම්බන්ධ වුණේ නැත්තම් මෙන්න මෙතනින් වතුර ලීක් වෙනවා. මෙන්න මෙතනට එනවා පොඩි රබර් රින් එකක්. දැන් මේකේ ඒ රබර් රින් එක නැහැ. මම ඒ රබර් රින් එක ගැලෙව්වා. මෙන්න මේක තමයි ඒ එන රබර් රින් එක. ඒක මෙන්න මෙතනට මෙන්න මේ විදිහට එනවා. ඊට පස්සේ මෙන්න මේක මෙන්න මේ විදිහට සෙට් වෙනවා. එතකොට තමයි මෙයා හොඳට ෂීට් වෙන්නේ. හරියට මේක ෂීට් වුනේ නැත්තම් තමයි මෙතන ලීක් වෙන්නේ. දැන් මම මේක ගලවලා තිබ්බේ. ඒක තමයි අතට ලීක් උනේ. තව දෙයක් තමයි දැන් මේක පුපුරලා තිබ්බොත් එහෙම මේ රින් එක පුපුරලා තිබ්බොත් ඒත් වතුර ලීක් වෙනවා. අන්න ඒ වගේ කාරණා තමයි මේ ලීක් වෙන්න ප්‍රධානම කාරණා වෙන්නේ. එකක් තමයි මේ රින් එක නැති වෙන්න ඕනේ. අනිත් එක මේ රින් එක පුපුරලා තිබ්බොත් ඒත් වතුර ලීක් වෙනවා. දැන් බලමු මේ රින් එක නැති වුණොත් අපිට මොකද කරන්න පුළුවන් කියලා. ඉතින් අපි එතකොට හිතන්නේ සාමාන්‍යයෙන් මේ රින් එක නැතුනොත් අලුත් එකක් දාන්න වෙනවා කියලා. එහෙම නැත්නම් මෙහෙම රින් එකක් හොයාගන්න ඕනේ. එහෙමත් හොයාගන්න නැත්නම් අපිට ලේසිම ක්‍රමයක් තියෙනවා මේ වගේ රින් එකක් හදාගන්න. මම පෙන්නන්නම් ඒක කොහොමද මේ දිනේ රෙඩ් සීල් එකක්. අපිට මේ රබර් රින් එක හදාගන්න මේ රෙඩ් සීල් එක පාවිච්චි කරන්න පුළුවන්. අපිට මේක රින් එකක් හදාගන්න ඕනේ නැහැ. අපිට පුළුවන් මෙන්න මෙතනට සාමාන්‍යයෙන් මේ රබර් රින් එකේ ඝනකමට මේ රෙඩ් සීල් ටිකක් දාගත්තොත් අපිට වතුර ලීක් එක නවත්ත ගන්න පුළුවන්. මම කියා දෙන්නම් ඒක කොහොමද කරන්න කියලා. මෙන්න මේ විදිහට රෙඩ් සීල් එක අපි දිගහැර ගන්න ඕනේ. දිගහැර ගනිද්දි සාමාන්‍යයෙන් රෙඩ් සීල් ටිකක් ඕනේ නෝ මේකට. මම පෙන්නන්නම් කොහොමද කරන්නේ කියලා. මේ වගේ අපි නිකන් ලණුවක් වගේ ටිකක් අඹරලා හදා ගන්න ඕනේ. ටිකක් ඝනකමට. මොකද මේ රින් එක ටිකක් ඝනකම නිසා අන්න ඒ වගේ ඝනකමක් වෙන්න අපිට මේක රෙඩ් සීල් අවශ්‍ය වෙනවා. වැඩිපුර දැම්මා කියලා ප්‍රශ්නයක් නැහැ. මොකද මේකින් අර එතන ඒ සම්බන්ධ වෙන තැන හිර වෙන්න තමයි අපි මේ රෙඩ් සීල් භාවිතා කරන්නේ. ඒ රබර් රින් එකෙන් වෙන්නේ ඒ දෙයම තමයි. මේ ප්‍රමාණය අපි දාලා බලමු ඇති වෙයිද කියලා. මදි වුණොත් අපිට තව එකට ඇඩ් කරගන්න පුළුවන්. දැන් මෙන්න මේ වගේ අපි ඒ රෙඩ් සීල් එක අඹරගත්තා. ඊට පස්සේ අපිට තියෙන්නේ දැන් මෙන්න මෙතනනේ ඒ රින් එක තිබ්බේ. මෙන්න මේ විදිහට. එතකොට ඒ රින් එකට තමයි මෙයා මෙන්න මේ විදිහට සම්බන්ධ වෙන්නේ. අපි බලමු ඒ රින් එකේ හැඩයට මේ රෙඩ් සීල් රවුමක් මෙහෙම තියාගන්න. අගට සියාගන්න අමාරු නිසා අපිට පුළුවන් මෙන්න මේ වගේ මේ සෙට් වෙන
පොට තියෙන කෑල්ල උඩට දාගෙන මේ ට්‍රෙඩ් සීල් එක මෙහෙම ඇතුලට දාගන්න. දාගනිද්දි මේක හොඳට මේ රවුමක් විදිහට දාගන්න පුළුවන් නම් වැඩි සාර්ථකයි. මෙන්න මේ විදිහට අපි එන්නම තියා ගන්නවා. මට පේනවා ඇති. ඊට පස්සේ මම මේ කප් එක මෙහෙම උඩට අදලා ගන්නවා. එයාලට පේනවනේ මේ වතුර එන හිලට බාධාවක් වෙන්නේ නැහැ. දැන් ටෙප් සීල් දාලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේ ටැප් එක සම්බන්ධ කරගන්නවා. ඒක මදි වගේ. තව දාන්න ඕන ටෙප් සීල්. මොකද මදි වගේ කියලා තේරුනේ. මේක දැම්මට පස්සේ මෙතන පොඩි ලූස් ගතියක් තියෙනවා. ඒ ලූස් ගතිය නැති වෙන්න ඕනේ. ඒකින්ද අපි තව ටිකක් ටෙප් සීල් ගමු. මගේ වීඩියෝස් බලන හුඟ දෙනෙක් මගේ channel එක subscribe කරලා නැහැ. ඉතින් ඔයත් subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන හොඳට subscribe බටන් එක බලලා දැම්ම subscribe වෙන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon click කරලා notification all දාලා තියාගන්න. මම දාපු වීඩියෝ අනිත් අයලත් කලින් ඔයාලා ගාවටම ගෙන්න ගන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන් යද්දී වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එකට like එකක් දාන්න අමතක කරන්න එපා. මොකද මේ වීඩියෝ like එකක් දැම්මොත් තමයි මේ වීඩියෝ එක YouTube එකෙන් තව කෙනෙක්ට බලන්න recommend කරන්නේ. ඒක නිසා අනිවාර්යයෙන්ම like එකක් දාගෙන යන්න. හරි මම හිතනවා මේ ප්‍රමාණය ඇති වෙයි කියලා. අපි මේකත් මේ වගේ රින් එකක් හදාගමු. රින් එකක් හදාගෙන මෙන්න මේ විදිහට රින් එක හදාගන්න පුළුවන් අපිට. ඊට පස්සේ ආයි අපි මෙතනට තියලා තද කරලා බලමු. ප්‍රශ්න වෙලා තියෙන්නේ මම ඇතුළට ගිහිල්ලා නේ. ඔයා දකින්න ඇති කලින් මෙන්න මේ රින් එක ඇතුළට ගිහින් තිබ්බා. ඒක තමයි ප්‍රශ්නේ. මටත් අහුනේ දැන් මේක කරනකොට. හරි ඒකින්ද දැන් මම කලින් මේකේ රින් එක ලොකුවට හදාගත්තනේ මහතට. අපි කෝකටත් පන්න පොඩි රින් එකක් යටින් දාගමු. හරිද? රින් එක ඝනකම් මදි එකයි කේස් එක. ඊට පස්සේ අපි අර ලොකුවට හදාගත්තු රින් එක ඒක උඩින් තියාගමු. දැක්කන් මේ රින් එක මම දැම්මේ නැහැ. මම ටෙඩ් සීල් වලින් හදපු එකක් තමයි දැම්මේ තාම. දැන් අපි තද කරලා බලමු තියලා. දැන් ටිකක් තදට අහු වෙනවා. හරි. දැන් නම් තදයි. අපි දැන් බලමු ටැප් එක ඇරලා මේක ලීක් කරනවද කියලා. ටැප් එක ඇරියා. දැක්කනේ ලීක් වෙන්නේ පොඩ්ඩක්වත් ලීක් වෙන්නේ. ඉතින් මෙන්න මේක තමයි ගෙදරදීම අපිට හදාගන්න පුළුවන් ලේසිම ක්‍රමය. අපේ ගාව පැකින් තියෙනවා නම් අපිට කපලා වෙනම හදන්න පුළුවන්. ඉතින් හැම ගෙදරකම ඒ වගේ උපකරණ නැහැ. ඉතින් ඒක තමයි මම මේකේ මේ ට්‍රෙඩ් සීල් එකකින් කොහොමද මේ වගේ ලීක් එකක් අපිට හදාගන්න පුළුවන් වෙන්නේ කියලා කියලා දෙන්න තමයි මම මේ වීඩියෝ කරගෙන ආවේ. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලා මගේ channel එක දැන්නම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන අද පාට subscribe බටන් එක subscribe වෙන්න. ඒ වගේම මෙහා පැත්තේ bell icon එක click කරලා notification all දාලා තියාගන්න. මම දා වීඩියෝ එක අනිත් අයටත් කලින් ඔයාලා ගන්නම ගෙන්න ගන්න. එහෙනම් මේ වගේ වැදගත් වීඩියෝ වලින් හැමෝම බලාපොරොත්තු වෙන්න.
මම මේ තම ගන්නවා. ඔබ දෙල දෙනාට සුබ දවසක්.